ඔන්න මේ අපේ මේ මේ චූටි බට්ටු ටිකක් ඉන්නවා, වයසක නැන්ද කෙනෙකුත් ඉන්නවා, වයසක අක්කා කෙනෙකුත් ඉන්නවා. හරිද? දැන් මේ බැලුම් පොම්බන තරගයක් ඔන්න පවත්වන්නයි යන්නේ. දිනන කෙනාට රුපියල් කීයද? පළවෙනියට 300යි. හරිද? ඔන්න බලමු දැන් කොහොමද තරඟෙට ඉදිරිපත් වෙන්නේ කියලා කට්ටිය කොහොම බලමු. ඔව් මොන වල ටික එන්න. හරි. හරි ඔන්න ඈ. හරි. හරි. හරි ඈ. ඔන්න ඉන්න මං කියන්නම් ඈ. මං කියන්නම්. මං කියන්නම් පටන් ගද්දි ඈ. චූටි හරිද? කටට තියා හරි තියාගන්න නේ. හරි. 1 2 3. ඔව් ඉතා උත්කර්ෂ වශයෙන් සඳරු හස්තර ජයග්‍රහණය කර තශ්මිත ඩියෝන්. තශ්මිත ඩියෝන් දෙවෙනි ස්ථානය. ඔව් පළමු. ඔව් තුන්වෙනි ස්ථානය. 50 50. ඔව් අවසාන ස්ථානය. ඔව් මේ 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 පළවෙනි ස්ථානය ලබාගත් සඳරු සත්සරට. හරි මේකෙන් රුපියල් 300ක් ගන්න. 200ක් ගන්න, 200ක් ගන්නකෝ. දෙවෙනි ස්ථානයේ 100ක් ගන්න. ඔව්. අනේ පිස්සුද? පිස්සුද? බෑ බෑ. බෑ බෑ. මං මේක මේ ගන්න බෑ, ගන්න බෑ. ඔයා ගන්න ඕන 100. තුන්වෙනි ස්ථානෙට 100යි. හරිද? තුන්වෙනි ස්ථානෙට 100යි. හතරවෙනි ස්ථානෙටත් මේකේ හතරවෙනි ස්ථානෙට රුපියල් 100ක් දෙනවා. හැමෝම ජයග්‍රාහකෝ. පස්වෙනි ස්ථානෙට 50යි. හයවෙනි ස්ථානෙටත් 50යි. මමත් රුපියල් 50ක් තියාගන්නවා මං මේ තරඟය සංවිධානය කළාට..